ඔන්න වෙනද වගේම අදත් Secret World YouTube channel එකට ඕගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අපි හැමෝම පටලවගෙන ඉන්න COVID-19 අඳුරගන්න පුළුවන් ටෙස්ට් එහෙමත් නැත්නම් පරීක්ෂණ පිළිබඳ සරල අදහසක් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න තමයි ආවේ. වීඩියෝ එක යන්න කලින් මාව subscribe කරන්න. අනිත් අයටත් බලන්න, share කරන්න. ඒ වගේම like එකකුත් දාන්න. වීඩියෝ එක හොඳයි නම් ඕගොල්ලන්ගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් යමු අපි වීඩියෝ එකට. මොනවද මේ COVID-19 අඳුරගන්න තියෙන පරීක්ෂණ? කොරෝනා වෛරස් එක අපේ ඇඟ ඇතුලේ තියෙනවද කියලා බලන්න පුළුවන් පරීක්ෂණ තුනක් තියෙනවා. එකක් තමයි PCR පරීක්ෂණ. අනිත් එක rapid antigen පරීක්ෂණය. තුන්වෙනි එක තමයි antibody පරීක්ෂණය. ඉතින් මේ PCR පරීක්ෂණයයි rapid antigen පරීක්ෂණයයි කරොත් අපිට දැනගන්න පුළුවන් අපිට දැන් COVID-19 වෛරස් එක අපේ ඇඟ ඇතුලේ තියෙනවද කියලා. ඒ වගේම අපි ඇන්ටිබොඩි පරීක්ෂණය කරොත් අපිට දැනගන්න පුළුවන් අපිට වෛරස් එක කලින් වැළඳිලා තිබුණද කියලා. මම කලින් කිව්වනේ අපේ ඇඟ ඇතුලේ දැන් COVID-19 වෛරස් එක තියෙනවද කියලා අඳුරගන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා කියලා. එකක් තමයි PCR, අනිත් එක rapid antigen test එක. ඉතින් අපි මුලින්ම බලමු මේ PCR කියන්නේ මොකක්ද කියලා. PCR ගැන ගත්තහම PCR පරීක්ෂණය තමයි අපේ ඇඟ ඇතුලේ COVID-19 වෛරස් එක තියෙනවද කියලා අඳුරගන්න පුළුවන් හොඳම පරීක්ෂණය. මේ PCR ටෙස්ට් එකේදී බලන්නේ වෛරස් එක ඇතුලේ තියෙන RNA එකක් පිළිබඳව. විද්‍යාත්මකව නම් ගොඩක් ගැඹුරට මේක විහිදෙනවා. නමුත් හැමෝටම තේරෙන්න අපි සරලව කතා කරගෙන යමු. ඉතින් මම කලින් කිව්වනේ ලෝකෙම පිළිගෙන තියෙන හොඳම ටෙස්ට් එක PCR ටෙස්ට් එක කියලා. ඒකට හේතුව තමයි කොරෝනා වෛරස් එක අපේ ඇඟ ඇතුලේ හැදිලා තියෙනවද කියලා බලන්න පුළුවන් හැකියාව මේ PCR ටෙස්ට් එකට වැඩි. ඒකට අපි කියනවා සෙන්සිටිවිටි කියලා. මේ සෙන්සිටිවිටි කියන්නේ මොකක්ද? සෙන්සිටිවිටි කියලා කියන්නේ කොතරම් දුරට ලෙඩ ප්‍රමාණයක් එහෙම නැත්නම් COVID-19 වෛරස් එක වැළඳුණු පිරිසක් අඳුර ගන්නවද කියලා. ඉතින් ඔයාලා දන්නවද මේ PCR ටෙස්ට් එකේ සෙන්සිටිවිටි එක 90ක් කියලා. ඒක තමයි මේක ලෝකයේ හොඳම ටෙස්ට් එක කියලා පිළිගන්නේ. ඒ වගේම අපි සෙන්සිටිවිටි එක 90 කියලා කිව්වනේ. ඒ කියන්නේ අපි ගත්තොත් COVID-19 ලෙඩේ වැළඳුණු 100 දෙනෙක් අපි ඒ 100 දෙනාටම PCR පරීක්ෂණය කරොත් ඒ 100 දෙනාගෙන් 90ක්ම අපිට පොසිටිව් රිසල්ට් එකක්. එහෙම නැත්නම් COVID-19 වැළඳුණා කියලා මේ PCR ටෙස්ට් එකෙන් දැනගන්න පුළුවන්. හැබැයි කිහිප දෙනෙක් මග හැරෙනවා තමයි. ඒත් දැනට ලෝකයේ තියෙන හොඳම ටෙස්ට් එක තමයි මේක. අපි බලමු කොහොමද දැන් මේ PCR ටෙස්ට් එක කරන්නේ කියලා. PCR පරීක්ෂණයේ පළමු පියවර තමයි සාම්පල් එකක් ගන්න එක. ඒ කියන්නේ අපේ නාසයෙන් හරි අපේ කටෙන් හරි තමයි සාම්පල් එකක් ගන්න. ඒකෙදි නාසයෙන් අපි සාම්පල් එකක් ගත්තොත් ඒකට අපි කියනවා nasal swab කියලා. ඒ ක්‍රමයේදී වෙන්නේ nasal swab එක අපේ නහය අඟල් දෙකක් පමණ ඇතුළට දාලා එහා මෙහා කරලා අපේ සාම්පල් එකක් ගන්නවා. මේ ක්‍රමය වඩාත් නිවැරදි සහ ඉක්මනින් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් ක්‍රමයක්. ඒ වගේ මම ඉස්සෙල්ලා කිව්වනේ කෙලවලින් සාම්පල් එකක් කරන් අපිට PCR ටෙස්ට් එක කරන්නත් පුළුවන් කියලා. ඉතින් මේකෙදි අපි මේ ටෙස්ට් එක හඳුන්වනවා සලයිවා ටෙස්ට් කියලා. මේකෙදි වෙන්නේ PCR එකේ පළමු පියවර අපි තමයි කරන්න ඕනේ. ඒ කියලා කියන්නේ ටෙස්ට් ටියුබ් එකක් අපිට දෙනවා. ඒ ටෙස්ට් ටියුබ් එකට අපි අපේ කෙල දාන්න ඕනේ. අපි ඒක හොඳට වහලා පරීක්ෂණය කරන කෙනා අතට දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් ඒව රසායනාගාර වලට යවනවා. හරි. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා ඇතිනේ අපි PCR පරීක්ෂණය කරන්නේ අපේ ඇඟේ ලෙඩේ හරියටම තියෙනවද කියලා බලාගන්න. අපි දැන් යමු ඊළඟ පරීක්ෂණයට. ඒක තමයි rapid antigen test. එහෙමත් නැත්නම් අපි කියන ප්‍රතිවේධජනක පරීක්ෂාව කියලා. මේකෙදි PCR පරීක්ෂණයට වඩා ඉක්මනින් අපිට ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ විනාඩි 15ත් විනාඩි 30ත් අතර කාලෙකින් අපිට රිසල්ට් එකක් ගන්න පුළුවන් අපි COVID-19 වෛරස් එක පොසිටිව්ද නෙගටිව්ද කියලා. ඔයගොල්ලන්ට මතක ඇතිනේ මම ඉස්සෙල්ලා PCR ටෙස්ට් එකේදී කිව්වා අපි PCR ටෙස්ට් එකේදී බලන්නේ වෛරස් එකේ ඇතුලේ තියෙන RNA එක. නමුත් අපි මේ rapid antigen test එකේදී බලන්නේ වෛරස් එකේ මතු පිට තියෙන විශේෂ ප්‍රෝටීනයක් තියෙනවද කියලා තමයි මේ rapid antigen test එකේදී බලන්නේ. ඒ වගේම මේ rapid antigen test එක අපේ රෝග ලක්ෂණ නොපෙනෙන පුද්ගලයන් සඳහා කරොත් අපිට හරියටම රිසල්ට් එකක් දැනගන්න බැහැ. මොකද මේකේ sensitivity එක 50%ත් 60%ත් අතර නිසා. ඔයගොල්ලන්ට මතක ඇතිනේ PCR ටෙස්ට් එකේ sensitivity එක 90යි කියලා. නමුත් මේකෙදි PCR ටෙස්ට් එකට වඩා sensitivity එක අඩුයි. ඒ කියලා කියන්නේ අපි COVID-19 රෝගය වැළඳුණු 100 දෙනෙක්ට අපි
රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරොත් ඒකෙන් පොසිටිව් කියලා එන්නේ 50ත් 60ත් අතර පිරිසකට විතරයි. ඉතින් ඔයාලට ඇහිලා තියෙනවද සමහර අය කියනවා මම රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරා. ඒත් මට PCR ටෙස්ට් එකක් කරන්න කියනවනේ කියලා. එහෙම කියනයි කියලා දන්නවද? මේ සෙන්සිටිවිටි ප්‍රශ්න හින්දා. මොකද රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකේ සෙන්සිටිවිටි එක 50ත් 60ත් අතර නිසා තමයි අපි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරත් අපිට PCR ටෙස්ට් එක කරන්න කියලා කියන්නේ. ඒ වගේම මේ ටෙස්ට් එකේ තියෙන වාසියක් තමයි අපිට ඉක්මනට අපේ රෝගීන් ඉන්න ප්‍රදේශය රෝගීන් අඳුරගන්න පුළුවන්. දැන් ඔයගලන්ට තේරෙනවා ඇතිනේ අපි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරන්නේ කියලා. ඒ කරන්නේ ලෙඩ්ඩු ඉක්මනට අඳුරගන්න තමයි අපි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරන්නේ. මං කලින් කිව්වා වගේම මේ PCR ටෙස්ට් එකයි රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එකයි අපි කරන්නේ අපේ ඇඟ ඇතුලේ මේ කොරෝනා වෛරස් එක දැන් තියෙනවද කියලා අඳුරගන්න. මං ඉස්සෙල්ලා තව ටෙස්ට් එකක් කිව්වනේ ඇන්ටිබොඩි ටෙස්ට් කියලා. ඒක අපි කරන්නේ අපිට COVID-19 වෛරස් එක වැළඳිලා තිබුණාද කියලා අඳුරගන්න විතරයි අපි ඇන්ටිබොඩි ටෙස්ට් එක කරන්නේ. මේකෙදි අපි ගන්න සාම්පල් එක බ්ලඩ් එක. ඒ කියන්නේ අපේ ලේ සාම්පල් එකක් තමයි ගන්නෙ. මේකෙදි බලන්නේ අපේ ඇඟේ කොරෝනා වෛරස් එකට විරුද්ධව ප්‍රතිදේහ. එහෙමත් නැත්නම් ඇන්ටිබොඩි හැදිලා තියෙනවද කියලා තමයි මේ ටෙස්ට් එකේදී බලන්නේ. මේ ඇන්ටිබොඩි ටෙස්ට් එක ගැන සමහර අය වැරදියට හිතාගෙන ඉන්නවා. ඒ කියන්නේ සමහර අය හිතාගෙන ඉන්නවා මේ ඇන්ටිබොඩි ටෙස්ට් එක කරොත් අපිට කොරෝනා වෛරස් එක තියෙනවද කියලා අඳුරගන්න පුළුවන් කියලා. නමුත් මේක වැරදි. ඇන්ටිබොඩි ටෙස්ට් එකෙන් කරන්න පුළුවන් අපිට කොරෝනා වෛරස් එක හැදිලා තිබුණාද අතීතේ හැදිලා තිබුණාද කියලා දැනගන්න එක විතරයි මේ ඇන්ටිබොඩි ටෙස්ට් එකෙන් කරන්න පුළුවන්. ඒ වගේම සමහර අය හිතාගෙන ඉන්නවා අපිට කොරෝනා වෛරස් එක ආයේ හැදෙනවද නැද්ද කියලා බලාගන්න ඇන්ටිබොඩි ටෙස්ට් එක කරනවා කියලා. නමුත් මේ මතයත් වැරදි. ඇන්ටිබොඩි ටෙස්ට් එකෙන් අපිට කොරෝනා වෛරස් එක හැදෙනවද නැද්ද කියලා දැනගන්න බැහැ. මම හිතනවා දැන් ඔයගොල්ලන්ට මේ ටෙස්ට් තුනේ තියෙන වෙනස්කම හොඳට තේරෙනවා ඇති කියලා. මම ආයෙත් කිව්වොත් PCR ටෙස්ට් එක අපි කරන්නේ අපේ ඇඟේ COVID-19 වෛරස් එක දැන් හැදිලා තියෙනවද කියලා බලාගන්න. ඒ වගේම රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක කරන්නේ ඉක්මනින් රෝගීන් අඳුරගන්න. ඒත් එක්කම ඇන්ටිබොඩි පරීක්ෂණය කරන්නේ අපිට අතීතයේදී COVID-19 වෛරස් එක වැළඳිලා තිබුණාද කියලා අඳුරගන්න. එහෙනම් අදට මම නවතින්නම්. ආයෙත් මේ වගේම අලුත් දෙයක් ගැන අලුත් වීඩියෝ එකක් අරන් යනකම් මාත් එක්කම රැඳිලා ඉන්න මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එක ගැන ඔයගලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. Goodbye.